හරි ආදරණීය දේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දිනපතා ගැටලුවක් වැඩසටහනෙහි තවත් එක් වීඩියෝවක් එක තමයි ඔබ මේ එකතු වෙලා සිටින්නේ. එතකොට අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python ආශ්‍රිත ගැටලුවකට කොහොමද පිළිතුරු සපයන්නේ කියන එක. එතකොට අපි මේ ප්‍රශ්නය ෆයිල් හැන්ඩලින් ආශ්‍රිතව තමයි අපි මේ ප්‍රශ්නයේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ ෆයිල් හැන්ඩලින් කියන මාතෘකාව ගැන කතා කරද්දී ඊටම වැදගත් මාතෘකාවක්. මොකද බොහෝ අවුරුදු වල මේ ආශ්‍රිතව අපිට ප්‍රශ්න බලා ගන්න පුළුවන් වුණා. එතකොට ෆයිල් හැන්ඩලින් කියන්නේ අපේ ටෙම්පරරි මෙමරි එකක් වෙනුවට අපි පර්මනන්ට් මෙමරි එකක මතකය ගබඩා කිරීමට සිදු කරන ක්‍රියාවලිය තමයි ෆයිල් හැන්ඩලින් වලදී අපි ප්‍රධාන වශයෙන්ම සිදු කරන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් ලිස්ට් ටපල් හෝ ඩික්ෂනරි වගේ ඩේටා ස්ට්‍රක්චර්ස් භාවිතා කරලා යම්කිසි ආකාරයකින් ඩේටා ස්ටෝර් කරොත් අපි දන්නවා එහි ඩේටා ස්ටෝර් වෙලා තියෙන යම්කිසි ටෙම්පරරි කාර්යයක්. නැත්නම් අපි කියනවා ඒ අදාළ මතකයන් තියෙන්නේ RAM මතකය තුල ටෙම්පරරි. ඒ කියන්නේ යම්කිසි ආකාරයකින් අපි ප්‍රෝග්‍රෑම් එක නැවත වාරයක් රන් කරොත් ඒ සියල්ලම මතකයෙන් ඇති වී යනවා. එතකොට අපි ඒකට විසඳුමක් විදිහට භාවිතා කරන්න ඕන ක්‍රමවේදයක් තමයි ෆයිල් හැන්ඩලින්. නැත්නම් ඩේටාබේස් හැන්ඩලින්. ඒ කියන්නේ අපි යම්කිසි කන්සෝල් එකක් හරහා ගත්තු ඉන්පුට් එකක් අපි පර්මනන්ට්ව මතකයේ සඳහා තබා ගැනීම සඳහා අපි ඒක ෆයිල් එකක ගබඩා කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒතර ෆයිල් එක ගනුදෙනු කරද්දී Python එක අපිට ප්‍රධාන වශයෙන් actions කිහිපයක් තියෙනවා. ෆයිල් එකක් ඕපන් කරන්න පුළුවන් වෙන්න ඕන, ෆයිල් එකකට රයිට් කරන්න පුළුවන් වෙන්න ඕන, ෆයිල් එකකින් රීඩ් කරන්න පුළුවන් වෙන්න ඕන සහ ෆයිල් එකක් ඕපන් කරපු ෆයිල් එකක් ක්ලෝස් කරන්න පුළුවන් වෙන්න ඕන. එතකොට මෙන්න මේ actions හතර සඳහා අපිට විවිධ functions තියෙනවා. එතන ඕපන් කිරීම සඳහා අපිට ඕපන් ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ලිවීම සඳහා රයිට් ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. රීඩ් සඳහා රීඩ් ෆන්ක්ෂන් එක, රීඩ් ලයින් ෆන්ක්ෂන් එක, රීඩ් ලයින්ස් ෆන්ක්ෂන් එක. නැත්නම් අපිට for භාවිතා කරලා ලයින් බයි ලයින් රීඩ් කරන්න පුළුවන්. සහ ක්ලෝස් සඳහා ක්ලෝස් කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. ෆයිල් එකක් ඕපන් කරපු ෆයිල් එකක් ක්ලෝස් කර ගැනීම සඳහා. එතකොට ඔන්න ඔය වගේ ෆන්ක්ෂන්ස් අපිට භාවිතා කරන්න පුළුවන් ෆයිල් හැන්ඩලින් වලදී. එතකොට අපිට මෙතනදී ප්‍රශ්නයක් දීලා තිනවා a student has created a file in notepad which consists of a list of first names of his friends in grade 13. The name of the file is myfriends.txt. එතකොට මෙන්න මේ myfriends.txt කියන ගොනුවේ ළමයි 13 දෙනෙක්ගේ first names of his friends in grade 13 ළමයි 13 දෙනෙක්ගේ නම් තියෙනවා. The name of file is myfriends.txt. The class has 20 students. grade 13 එකේ ළමයි 20ගේ details. grade 13 ළමයි 20ගේ 20 students details තමයි තියෙනවා කියලා කියන්නේ. Write a pseudocode to read myfiles.txt file, sort it into the alphabetical order and then write it back to the another file again. එතකොට අපිට මෙතනදී කරන්න තියෙන්නේ ෆයිල් එකක තියෙන නම් ටික කියවලා ඒ නම් ටික sort order එකට නැත්නම් sort කරලා ඊට පස්සේ අපිට නැවත වාරයක් තවත් ෆයිල් එකකට ලිවීම තමයි සිදු කරන්න තියෙන්නේ. ඉතින් අපිට පළවෙනි ප්‍රශ්න දීලා තිනවා write a pseudocode to read myfriends.txt file, sort it in alphabetical order, then write it again over another text file. අපිට මේකට ලියන්න තියෙනවා pseudocode එකක්. එහෙනම් අපිට pseudocode එක ලියන්න තියෙනවා අපි දන්නවා අපි in general නැත්නම් අපි භාවිතා කරන ඉංග්‍රීසි වචන භාවිතා කරලා තමයි අපි නිරූපණය කිරීමක් සිදු කරන්නේ. ඒතර අපි දන්නවා ඇල්ගොරිතම් එක නිරූපණය කිරීම සඳහා අපිට pseudocode එකක් පාවිච්චි කරන්න පුළුවන්, flow chart එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒතර අපි flow chart එකක් භාවිතා කරොත් අපි කියනවා a graphical representation to show the අපි කියනවා the data flow of නැත්නම් the instruction flow of algorithm. අපිට කියන්න පුළුවන් algorithm එකක් නිරූපණය කිරීම සඳහා පික්ටෝරියල් ආකාරය නැත්නම් රූපමය ආකාරයේ නිරූපණයක් ෆ්ලෝ chart එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඊට පස්සේ අපේ දෙවෙනි අර්ථකථනය තමයි pseudocode කියන්නේ. නැත්නම් ව්‍යාජකේත කියලා අපි හඳුන්වන්නේ. pseudocode එක නැත්නම් ව්‍යාජකේතය කියලා අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ අපේ ඇල්ගොරිතම් එකක පියවර වශයෙන් යන උපදේශ මාලාවන් වචන භාවිතා කරලා නැත්නම් ඉංග්‍රීසි වචන භාවිතා කරලා නිරූපණය කිරීමක් තමයි සිදු කරන්නේ pseudocode වලදී. ඒතකොට flow chart සහ pseudocode කියලා අපිට දෙවිදියක් තියෙනවා. දැන් මෙතනදී තියෙන pseudocode කියන එක. එහෙනම් අපිට මුලින්ම කරන්න ඕන දේ තමයි pseudocode එක ලියද්දී එතන අපි දන්නවා pseudocode එකක් ලියන නම් begin කියන keyword එකෙන් පටන් ගන්න ඕන. ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ file එක open කරගන්න ඕන. එහෙනම් මම කියනවා open file myfriend.txt myfriends.txt to file 1. මම මේ file 1 කියන variable එකට myfriends.txt කියන file එක read කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේ file එක නැත්නම් read කරගත්තු file එක අපිට පුළුවන් sort කරන්න.
අපිට සෝට් කරන්න පුළුවන්. සෝට් කිරීම සඳහා අපිට වෙනම ෆන්ක්ෂන් එකක් භාවිත කරන්න පුළුවන්. සෝට් කියන ෆන්ක්ෂන් එක Python වලදී නම් අපි දැනට නිකන් අපිට pseudo code එකක් නිසා අපිට කියන්න පුළුවන් මෙතන රීඩ් කරගත්තු එක නැත්නම් අපි මේක දැන් ෆයිල් එකකින් රීඩ් කරගත්ත ෆයිල් open file my friends txt to file. එතකොට මම මේ ෆයිල් රීඩ් කරගත්තු ෆයිල් ඕපන් කරගත්තු ෆයිල් එක මම ලිස්ට් එකක් බවට පරිවර්තනය කරගන්නවා split ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා. එතකොට මට කියන්න පුළුවන් pseudo code එකක් නිසා read the data to a string නැත්නම් to a list. මම කියනවා read the data from file 1 to a list lst. මම මේ lst කියන ලිස්ට් එකට ඇඩ් කරගත්තා. එතකොට ෆයිල් එකක් ඕපන් කරගත්තා. ඊට පස්සේ data ටික රීඩ් කරගත්ත ලිස්ට් එකකට. ඊට පස්සේ මම කියනවා sort the data in list. ලිස්ට් එකේ තියෙන data ටික sort කරන්න කියනවා. ඊට පස්සේ අපිට පුළුවන් කියන්න අපිට ඕන ඊට පස්සේ අදාළ data ටික ෆයිල් එකට ලියන්න. අනද ෆයිල් එකට ලියන්න. එහෙනම් අපි මේ ෆයිල් එකක් ඕපන් කරගන්න ඕන. මම එහෙනම් කියනවා open new file 2 to write. write කිරීම සඳහා මම file 2 කියලා ෆයිල් එකක් ඕපන් කරගත්තා. ඊට පස්සේ අපිට කරන්න තියෙන අර data ටික ෆයිල් එකට ලියන්න. අපි කියනවා write the data in list 1 to file 2. list 1 එකක list 1 එකේ තියෙන data ටික file 2 එකට ලියන්න කියනවා. එතකොට අපි sort කරා list එකේ තියෙන data ටික ඊට පස්සේ අලුත් file එකක් open කරගත්තා. write the data ටික ලිව්වා. ඊට පස්සේ අපිට පුළුවන් file දෙකම close කරන්න. close the file 1, file 2. ඔන්න ඕක තමයි අපිට කරන්න තියෙන task එක. අපි දැන් මේක pseudo code එකක් විදිහට ලිව්වා. එහෙනම් begin end. අපිට ඔන්න විදිහට නිරූපණය කරගන්න හැකියාව තියෙනවා. ඒතර මේ පියවරවල් ටික අනිවාර්යෙන් තියෙන්න අවශ්‍යයි. ෆයිල් දෙක ඕපන් විය යුතුයි. data ටික රීඩ් කරගන්න අවශ්‍යයි. ඒක ලිස්ට් එකකට. ඊට පස්සේ අපි ඒක සෝට් කරගන්න අවශ්‍යයි. නැවත වාරයක් අපිට data ටික රයිට් කරගන්න පුළුවන් ෆයිල් 2 එකට. ඒතර අපි මේක Python කෝඩ් එකක් විදිහට ලියද්දී අනිවාර්යෙන් අපිට මේකෙදි loops ක්‍රම භාවිතා කරන්න වෙනවා. ඒතර අපි බැලුවොත් අපේ ප්‍රශ්නේ දෙවෙනි කොටස transform the above pseudo code into a Python program. Python program එකට අපිට ලියන්න තියෙන්නේ. එහෙනම් මම දැන් මේක Python program එකක් විදිහට ලිව්වොත් අපිට මුලින්ම කරන්න තියෙන දේ තමයි ෆයිල් එක ඕපන් කරගන්න ඕන. මම ගන්නම් ෆයිල් එකක් f1 කියලා. පළවෙනි ෆයිල් එක ගන්නවා f1 සමානයි open my friends.txt. මේක තමයි ෆයිල් ලොකේෂන් එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆයිල් එක read කියන privilege එක දීලා open කරගන්න. අපි සාමාන්‍යයෙන් දන්නවා privilege එක read නම් read කියන privilege එකෙන් අපි open කරගන්න data එකක් අපිට පුළුවන් වෙන්නේ read කරන්න විතරයි. write කරන්න බෑ. එහෙනම් ඊට පස්සේ මම කරන්නේ මේ සීලුම data ටික read කරගන්න open කරගත්තු ෆයිල් එකෙන් str කියලා variable එකකට මම ඒක ලියා ගන්නවා f1.read. f1.read. ඒ කියන්නේ මුළු ෆයිල් එකම මම read කරගත්තා. එතකොට මේ read කරගත්තු data ටික අපිට ඊට පස්සේ කරන්න තියෙන දේ තමයි දැන් සාමාන්‍යයෙන් මේ data එක ෆයිල් එකේ අපිට තියෙනවා කියලා හිතන්න වෙන්නේ comma separated. අපි හිතමු comma separated නැත්නම් වාට space separated විදිහට උනත් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු මේ data ටික තියෙනවා මෙහෙම ළමයි 20 එකගේ ලකුණු ලකුණු නෙමෙයි නම් A B C D. ඒ කියන්නේ අපිට මේක comma separated ස්ප්ලිට් කරගන්න පුළුවන්. ස්ප්ලිට් කරගත්තොත් අපිට පුළුවන් මේ data ටික list එකක් බවට පරිවර්තනය කරගන්න. එහෙනම් මම මේක ලියනවා names සමානයි str.split. str.split. අපිට මෙන්න මෙහෙම ලියා ගන්න පුළුවන්. ස්ප්ලිට් කරගන්න පුළුවන්. අතර මේ ස්ප්ලිට් කියන ෆන්ක්ෂන් එකෙන් සිදු කරන්නේ යම් කිසි සංකේතයකට අනුව අදාළ values ටික වෙන් කර ගැනීමක්. ඒ කියන්නේ මෙන්න මෙහෙම වෙන් කර ගන්නවා. දැන් මෙතනදී කරන්නේ space එකෙන්. දැන් අපිට මේක comma එකකින් කරගන්න ඕන නම් අපි මේ specifically symbol එක නිරූපණය කරන්න අවශ්‍යයි comma එකෙන් split කරන්න. එතකොට අපිට දැන් හැදෙනවා list එකක් මේ ආකාරයෙන් A B C D කියලා list එකක් බලා ගන්න පුළුවන්. එතකොට ඒකේ නම names කියන list එකක් තමයි නිර්මාණය වෙන්නේ. දැන් අපි ෆයිල් එක රීඩ් කරගත්තා. ඒක ස්ප්ලිට් කරගත්තා. දැන් අපිට දෙනවා names කියන list එක තුල අදාළ values ටික. ඊට පස්සේ අපිට කරන්න පුළුවන් sorting එක. එතකොට අපිට කරන්න පුළුවන් ලේසිම දේ තමයි name.sort. names
.sort කියන ෆන්ක්ෂන් එක කෝල් කරගන්න. names.sort කියන ෆන්ක්ෂන් එකෙන් අපිට පුළුවන් මෙන්න මේ ලිස්ට් එක sort කර ගැනීමට සිදු කරන්න පුළුවන්. දැන් මේක අපි normal sort එකේදී වෙන්නේ ascending order එක. එතකොට අපිට ascending order එකට තමයි මේක sort වීමක් සිදු වෙන්නේ. එතකොට අපි sort කර ගැනීමක් සිදු කරා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ read කරගත්තු data ටික ලියන්න අවශ්‍ය වෙනවා අපේ දෙවනි ෆයිල් එකට. එහෙනම් මම දෙවනි ෆයිල් එක ඕපන් කරගත්තා F2 open අපි මෙතනදී ගමු new.txt. එතන මම මේක ඕපන් කරන්න privilege එක right නැත්නම් අපිට මේක append කියන privilege එකෙන් ඕපන් කරගන්න පුළුවන්. ඒතර append කියන privilege එකේ වාසිය තමයි අපි දන්නවා අපි ඕපන් කරන හැම වාරයකම නැත්නම් අපි ලියන හැම වාරයකම ෆයිල් එකේ යකට data add වීමක් තමයි සිදු වෙන්නේ. එතකොට overwrite වීමක් සිදු වෙන්නේ නැහැ. ෆයිල් එකේ යකට එකතු වීමක් සිදු වෙන්නේ. ඊට පස්සේ දැන් අපි මොකද්ද මෙතනදී කරේ? අදාළ data ටික sort කරගත්තා. ඊට පස්සේ අපිට තියෙන මේක ෆයිල් එකට ලියන්න. අපිට පුළුවන් මේක ලියන්න for I in names කියන්නේ ලිස්ට් එකේ මේ ලිස්ට් එකේ අගයන් ටික තමයි මම ලූප් කරන්න හදන්නේ. එතකොට හැමතිස්සෙම මම මොකද කරන්න හදන්නේ? ලූප් කරන හැම අවස්ථාවෙදී මම මේ data එක ලියාගත්තා නම් මට හරි. එහෙනම් මම ලියනවා f2.write I කියන වැලියු එක මම ෆයිල් එකට ලියා ගැනීමක් සිදු කරනවා. I කියන වැලියු එක ෆයිල් එකට ලියා ගැනීමක් සිදු කරනවා. එතන මේ ලූප් එකේදී සිදු වෙන්නේ මොකද්ද? අපි මෙන්න මේ names කියන ලිස්ට් එක traverse කිරීමක් සිදු කරනවා. traverse කිරීමක්. එතකොට traverse කරන හැම අවස්ථාවෙදිම මේ ලිස්ට් එකේ තියෙන අගයන් I කියන විචල්‍යයටයි ගන්නෙ. එතකොට මේ I කියන විචල්‍යයේ තියෙන අගයන් ටික අපි මේ F2 කියන ෆයිල් එකට එකෙන් එකට ලියා ගැනීමක් සිදු කරනවා. එතකොට මේ ලූප් එක අවසානයේදී අපි අර ලිස්ට් එකට ගත්තු values ටික sort කරපු values ටික පිළිවෙලින් ෆයිල් එකට ලියා ගන්න පුළුවන්. එතකොට මේක අවසානයේදී අපිට බලා ගන්න පුළුවන් අදාළ ලිස්ට් එකේ තියවිච්ච sort වෙච්ච නම් ටික ෆයිල් එකේ තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන මේ ෆයිල් දෙක close කරගන්න. එහෙනම් f1.close f2.close මෙන්න මේ ආකාරයෙන් ෆයිල් දෙක close කරගන්න පුළුවන්. එතකොට අපි ෆයිල් දෙක open කරගත්තා. මෙන්න මේ functions දෙකෙන් අපි කරේ ෆයිල් දෙක open කරගත්තු එක. අවසාන functions දෙකෙන් අපි ෆයිල් දෙක close කර ගැනීමක් සිදු කරා. ඊට පස්සේ අපි ගත්තොත් අපිට read කරගන්න අපි භාවිතා කරා මෙන්න මේ read කියන function එක. ඊට පස්සේ අපි නැවත වාරයක් ලියන්න අපි write කියන function එක භාවිතා කරා. ඒතර write කියන function එක භාවිතා කළා අපිට මේ අගයන් loop කරන ගමන් එකින් එක ලියා ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර මේ වගේ සරල Python code එකක් අපිට ලියා ගන්න පුළුවන්. ඒතර මේ වගේ ප්‍රශ්නයක් අපිට විභාගවලදී බලාපොරොත්තු වෙන්න පුළුවන්. එතකොට මේ වගේ functions දැනගෙන සිටීමෙන් ඔබට නිවැරදි පිළිතුරක් විභාගයේදී ලියන්න පුළුවන් වෙනවා. ඒතර අපි මේ විභාග ආශ්‍රිත ගැටලුවක් තමයි කතා කරේ පහසුවෙන් ලියා ගන්න ආකාරය. එතකොට අපිට ඕන නම් මේක ටයිප් කරලා උනක් බලන්න පුළුවන්. එතකොට මේක ටයිප් කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මේක print වෙන ආකාරය, ලියන ආකාරයට ලියන ආකාරය. එතකොට ඔයාලට දැන් මේක write වෙද්දී ඔයාලට ඕන නම් new line එකක් add කරගන්න පුළුවන්. එතකොට පේලියෙන් විදියට. එතකොට ඔයාගේ preference එක අනුව ඒක සිදු කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපි මේ අද බැලුවේ මේ ප්‍රශ්නයෙන් අපි කොහොමද Python ගැටලුවකට pseudo code එකක් නිර්මාණය කරගන්නේ සහ ඊට අනුරූප Python code එකක් නැත්නම් අපි කියනවා කේතයක් ලියාගන්නේ කොහොමද කියන එක. එතකොට අපි මේ කොටස් දෙක තමයි අද මේ වීඩියෝ එකේදී බලන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි ඉදිරි වීඩියෝස් වලදී මේ වගේ තවත් වැදගත් කොටස් බලන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි අදට සමුගන්නවා අපේ දිනපතා ගැටලුවක් වැඩසටහනෙන් නැවතත් හෙට දිනේ හමු වීමට බලාපොරොත්තු වෙමු.